ආයුබෝවන් අපි අද රස නිවසින් රසවත් නෙළුම් වල සම්බෝලයක් හදමු. මං ඉස්සෙල්ලා වීඩියෝ එකෙත් ඔයගලන්ට නෙළුම් වල සම්බෝලයක් හදන හැටි කියලා දුන්නා. මේ තියෙන්නේ නෙළුම් වල සම්බෝලේ හදන තවත් විදිහක්. දැන් අපි ඕන කරන දේවල් බලමු. නෙළුම් වල ග්‍රෑම් 200ක් විතර අල හොඳින් හොදලා හීනියට පිටි කපලා දෙඹුරු තෙලේ බෙදලා ගන්න. මේ තියෙන්නේ එහෙම බෙදලා ගත්ත නෙළුම් මල. ඊළඟට බොම්බයි ලුණු දෙකක් හීනියට කපා ගන්න. තක්කාලි ගෙඩි දෙකක් කපා ගන්න. අවු මිරිස් කරල් දෙකක් හීනියට කපන්න. ගම් මිරිස් තේ හැඳි භාගයක්. ලුණු කුඩු ඔයාලගේ රස අනුව දාන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද නෙළුම් වල සම්බෝලේ හදන්නේ කියලා. ඉස්සෙල්ලාම මේ බෙදගෙන තියෙන නෙළුම් වල පිටට හීනියට දියාගත්ත ලුණු තක්කලි එකතු කරන්න. ඊට පස්සේ අවු මිරිස් ටික ගම් මිරිස් තේ හැඳි භාගයක් වන ලුණු කුඩු රස අනුව දාලා ඔක්කොම එකතු කරගන්න. හොඳින් මික්ස් කරගන්න. දැන් අපි නෙළුම් වල සම්බෝලේ හදලා ඉවරයි. ඔයගොල්ලෝ මේ නෙළුම් වල සම්බෝලේ හදලා රස බලලා අපිට අඩුපාඩු කියලා එවන්න. ඔයාලට කැමති නම් උඹලා කඩරුඩුත් මේකට එකතු කරගන්න පුළුවන්. මේ කියන්නේ අපි අද හදපු නෙළුම් වල සම්බෝලේ.